අයිබෝවන් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්නනේ Python වල තියෙන තවත් data type එකක් වෙන sets ගැනයි. sets කියලා කියන්නේ compound data type එකක්. මේකෙත් අපිට values කිහිපයක්ම save කරගන්න පුළුවන් එකට. හරි මම මුලින්ම list 1 කියලා list එකක් මෙතන හදා ගන්නවා. මම ඒකට මේ විදිහට random numbers ටිකක් දා ගන්නවා. හරි ඉතින් මෙන්න මේ විදිහට මම රැන්ඩම් නම්බර්ස් ටිකක් දාගත්තා. ඒක දැන් මම පල්හැම් print කරනවා. ඔයගොල්ලන්ට පේනවාද දැන් මෙන්න මේ විදිහට list එක හැදිලා තියෙනවා. දැන් අපිට මෙන්න මේ list එක මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවාද මෙතන කිසිම පිළිවෙලක් නැහැ කියලා. අන්න ඒ පිළිවෙලට අපිට හදා ගන්න පුළුවන් නම් මේ list එක sort කරන්න පුළුවන්. මම දැන් මෙන්න මෙතන sort කරන හැටි ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. sorted කියලා function එකක් තියෙනවා අපිට. අන්න ඒ function එක පාවිච්චි කරලා මේ විදිහට sort කරගන්න පුළුවන්. හරි මම මෙන්න මේ sort කරන එක print කරගන්න. නැත්නම් අපිට ඒක බලා ගන්න බෑ කොහොමද sort වුනේ කියලා. හරි ඉතින් මම දැන් මේක print කරාම ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ විදිහට sort වෙලා අපිට output එක නම් මෙතන පිළිවෙලට හැදිලා ඒක මුලින්ම එක තියනවා. ඊට පස්සේ මේ විදිහට දෙක දෙක කියලා මොකද එක ළඟින් මෙන්න මෙතන දෙක දෙක කියලා දෙපාරක් තියෙන නිසා මේ දෙක මේ විදිහට එක ළඟට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ තුන තුන කියලා දෙපාරක් තියෙනවා. ඊට පස්සේ මේ විදිහට පිළිවෙලට හැදිලා තියෙනවා. දැන් අපිට ඕන වුණොත් එහෙනම් මෙන්න මේ repeated වෙච්ච ඒවා ටික අයින් කරගෙන අපිට මෙන්න මේ list එක හදා ගන්න. අපිට ඒකට එක එක ක්‍රම තියෙනවා පාවිච්චි කරන්න. එහෙම නැතුව අපි දැන් මෙතන මේ list එක set එකකට convert කරලා බලමු. ඔයගොල්ලන්ට මතකයි මම අර කලින් කියලා දුන්නා වගේ dictionaries අපිට මේ list එකක් අපිට dictionaries වලට convert කර ගන්න පුළුවන්. මේ දෙන්නට ඉස්සරහට සමාන ඒ මොකක් හරි කීයක් වගේ සමාන එක දාන්න මම කලින් වීඩියෝ එකේ ඔයගොල්ලන්ට ඒක කියලා දුන්නා. ඒ විදිහට මම මෙන්න මෙතන මේ set කියන function එක පාවිච්චි කරනවා. ඊට පස්සේ ඒක ඇතුළට මම මේ list 1 කියන එක දාගන්නවා. දැන් අපි මේක print කරගමු. හරි මේක දැන් මම print කරගත්තාම ඔයගොල්ලන්ට පේනවාද දැන් මෙන්න මේ විදිහට පිළිවෙලට හැදිලා තියෙනවා. ඒකේ repeated වෙච්ච ඒවාත් අයින් කරලා තියෙනවා. ඉතින් මේ තමයි set කියලා කියන්නේ. මේකේ values අපිට අනුපිළිවෙලට හදලා දෙන එක numeric value කියන්නේ integers value අනුපිළිවෙලට හදලා දෙනවා. ඒ වගේම මේකේ repeated වෙච්ච ඒවා ටික අයින් කරලා දෙනවා. හරි අපි මේ විදිහටම දැන් බලමු list 2 කියලා එකක් හදලා ඒක string type එකක්. අපි බලමු කොහොමද string type එකක් sort වෙන්නේ කියලා. මම මේ විදිහට දානවා වචන ටිකක්. හරි ඉතින් මම මෙන්න මේ වගේ වචන ටිකක් type කරගත්තා. දැන් අපි මේක පල්ලෙහාම print කරගෙන බලමු. මම දැනට මෙන්න මේ උඩ ටික comment කර ගන්නවා. හරි මේක print කරලා බලුවම ඔයගලන්ට පේනවා ඉතින් මේ විදිහට අපිට string list එකක් එනවා. දැන් මම මෙන්න මේ list එක sort කරනවා. හරි ඔයගොල්ලන්ට පේනවා මේක sorted කරාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ B අකුරෙන් පටන් ගන්න එක මුලින්ම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ G ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ O ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ A අකුර තියෙනවා. සාමාන්‍ය alphabetic order එක ගත්තොත් එහෙම ඒ තමයි මුලින්ම එන්නේ. හැබැයි මේ මෙතන තියෙන A එක simple A. එතන මෙතන තියෙන්නේ capital B. එතකොට මේ Python වලදී මුලින්ම ගන්න capital B. ඒ කියන්නේ capital අකුරු ටික තමයි මුලින්ම ඉස්සරහට ගේන්නේ. එතකොට මෙතන capital අකුරු තුනක් තියෙනවා. එකකින් මුලින්ම එන්නේ B. ඊට පස්සේ තමයි G ඊට පස්සේ තමයි O ඊට පස්සේ simple අකුරු ඊට පස්සේ තමයි simple අකුරු වලට යන්නේ. simple අකුරු වලින් මුලින්ම එන අකුරු තමයි A. මෙතන දීලා තියෙන අකුරු තමයි A. ඒ නිසා මේක මේ විදිහට එනවා. නැත්නම් අපිට මේක ගන්න පුළුවන් ASCII value එක විදිහට. ඒ කියන්නේ Python වලදී අපිට ASCII value කියලා දෙයක් තියෙනවා. ඕනම දෙයකදී කම්පියුටර් එක වුණත් අපිට ASCII value කියලා දෙයක් තියෙනවා. ඒ කියන්නේ මේ තියෙන හැම අකුරකටම value එකක් තියෙනවා numeric value එකක්. ඉතින් මේ B වලට තියෙන numeric value එකයි G වලට තියෙන numeric value එකයි අනුව තමයි මේකේ පිළිවෙල හැදෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ ASCII value එක මේ character එකේ ASCII value එක මොකද්ද කියලා විදිහට අපිට බලා ගන්න Python function එකක් තියෙනවා. මේ විදිහට print function එක දා ගන්න. ඊට පස්සේ මෙන්න විදිහට ORD කියලා function එකක් තියෙනවා. අන්න ඒ function එක ඇතුළට අපි මේ විදිහට string එකක් දැම්මොත් එහෙනම් මම දානවා A කියලා. ඒකේ අපිට ASCII value එක එන්න ඕනේ 97 කියලා. මොකද ඒකේ දීලා තියෙන ASCII value එක තමයි ඒක. දැන් ඔයගොල්ලන්ට පේනවා ඒකේ ASCII value එක 97 කියලා තියෙනවා. ඊට පස්සේ B වල ASCII value එක ඔයාලට බලා ගන්න පුළුවන් 98 කියලා තියෙනවා. ඒ විදිහට මෙන්න මේ capital A වල ASCII value එක අපිට බලා ගන්න පුළුවන් 65 කියලා. එතකොට simple
ඒ වල ASCII value එක ආවේ අපිට 97යි කියලා. මම ඒක ඔයගලන්ට ආයෙ print කරලා පෙන්නන්න. ඔයගලන්ට පේනවාද මේ විදිහට 65 97 කියලා තියෙනවා. එතකොට මෙන්න මේ 65 තමයි මුලින්ම එන්නේ. මොකද 65 97 65ට වඩා වැඩි නිසා ඒක මේ මුලින්ම එන්නේ නැහැ. ඒක පිටිපස්සට තමයි වැටෙන්නේ. එතකොට මේ 65 ඒක තමයි මුලින්ම එන්නේ. මෙතනදී මේ B අපිට තියෙන්නේ capital B කියන්නේ 66. එතකොට 66 තමයි මුලින්ම එන්නේ. ඊට පස්සේ capital G තියෙනවා. capital G කියන්නේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් 71. ඊට පස්සේ A කෙනා ඊට පස්සේ තමයි capital O තියෙන්නේ. ඊට පස්සේ ඒක ඔයගොල්ලන්ට පේනවාදී ඒක 79 කියලා තියෙනවා. ඊට පස්සේ තමයි symbol A එන්නේ. ඒතකොට symbol එක ඔයගොල්ලන්ට පේනවාදී මෙතන A කියලා මේ 97යි කියලා තියෙනවා. එතකොට ඒක ඊට පස්සේ එනවා. ඊට පස්සේ symbol H තියෙනවා. එතකොට ඒක ඔයගොල්ලන්ට පේනවාදී 104යි. ඒ නිසා මේ මෙන්න මේ විදිහට තමයි ASCII value වලට අනුව මේක හැදෙන්නේ. දැන් අපි මෙන්න මේක set එකක් විදිහට convert කරලා බලමු. මම මෙතන duplicate එකක් දාගන්න. ඒ කියන්නේ repeat pitch එකක්. මම මේ විදිහට blue කියලා ආයෙ repeat කර ගන්න. දැන් මම මේක run කරාම ගන්න පේනවාදී මෙතන blue දෙකක් තියෙනවා. දැන් මම මෙන්න මේක set එකක් විදිහට convert කරාම ගන්න බලා ගන්න පුළුවන්. එතන දැන් blue කියලා ඒ repeated pitch එක අයින් වෙනවා. ඒ වගේම මේකේ තියෙන order එකත් වෙනස් වෙනවා. හරි ඊට පස්සේ මම මෙන්න මේ විදිහට dict1 කියලා dictionary එකක් හදා ගන්නවා. ඒකට මම මේ විදිහට values ටිකක් දෙනවා. values with keys උයි. හරි ඉතින් මම මෙන්න මේ විදිහට dictionary එකක් හදාගත්තා. දැන් මම මෙන්න මේ dictionary මේ විදිහට print කර ගන්නවා. ඔයගොල්ලන්ට පේනවාද මේ විදිහට dictionary output එක අපිට එනවා. දැන් අපිට මෙන්න මේ values ටික ගන්න ඕන නම් මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ කියලා දුන්නා වගේම අපිට dict1.values කියලා ගහන්න පුළුවන්. දැන් මෙහෙම ගත්තාම ඔයගොල්ලන්ට පේනවාද මෙන්න මේ විදිහට අපිට values ටික ඇවිල්ලා තිනවා. දැන් මෙන්න මේ values ටික අපිට set එකක් විදිහට convert කර ගන්න ඕන නම් කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඉස්සරහින් set කියලා දාලා මේ විදිහට convert කර ගන්න එකයි. මේ set කියන function එක වැඩ කරන්නේ අර අපි කලින් strings වගේ තියෙන මේ integers කරපුව ඒවා විදිහටමයි. දැන් ඔයගොල්ලන්ට මම මේක run කරාම පේනවාද මේ මෙන්න මෙතන අපිට කලින් තිබ්බ values 4ක් දැන් තියෙන්නේ values 3යි. මොකද මේ book කියලා තියෙන එක දෙපාරක් තිබ්බා. ඒ repeated වෙච්ච නිසා ඒක කැලලා ඒක repeated වෙච්ච එකක් අයින් වුණා. ඉතින් මේ විදිහට අපිට dictionary එකක් වුණත් set එකක් විදිහට convert කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මතකද මෙන්න මේ code එක කලින් වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට මේක කොහොමද වෙන්නේ කියලා දුන්නා. දැන් අපි මේක set එකක් එක්ක හදලා බලමු. දැන් මම මෙන්න මෙතන උඩින් වෙනම function එකක් හදා ගන්නවා count කියලා. දැන් අපි බලන්න යන්නේ මෙන්න මෙතන මේ amount එක කී පාරක් සමාන වෙනවද කියලා. මම ඔයගොල්ලන්ට ඒක දාලාම් පෙන්නන්න මේක දැනට කමෙන්ට් කරලා. දැන් මම මෙන්න මේ විදිහට ඔබ්ජෙක්ට් එකක් දා ගන්න මේ විදිහට book කියලා ඊට පස්සේ amount එක 5යි කියලා දා ගන්නවා. ඊට පස්සේ mark කියලා දාලා ඒකේ amount එක මම දා ගන්නවා 10යි කියලා. ඉතින් මම pen කියලා දාගෙන ඒකේ amount එක දා ගන්නවා 10යි කියලා. ඊට පස්සේ මම දා ගන්නවා pencil කියලා ඒකේ amount එක 4යි කියලා. ඊට පස්සේ මම අන්තිමට දා ගන්නවා eraser කියලා. ඔයගලන්ට මතක ඇති මම මේ කලින් මේ වීඩියෝ එකේදී මේක හැදුවේ 5 පාරකට විතරක් රන් වෙන්න. හරි මම eraser එකේ amount එක 5යි කියලා දානවා. දැන් අපි බැලුවොත් එහෙනම් මෙන්න මෙතන අපිට ඕනේ මෙන්න මේ විදිහට පොත් 5ක් ඕනේ. ඊට පස්සේ මේ විදිහට මාක 10ක් ඕනේ. පෙන් 10ක් ඕනේ. මේ විදිහට දාලා තියෙනවා. දැන් අපිට බලන්න ඕනේ වෙන්නේ මෙන්න මේ පොත් 5ක් වගේම ඊට පස්සේ තව කියන්නේ ඒ ගානම තව මොනවද ඕනේ කියලා. ඔයගොල්ලන් පේනද මෙතන අපිට ඕනේ පොත් වලින් 5ක් ඒ වගේම මකන වලින් 5ක්. ඒතකොට මෙතන දෙකක් තියෙනවා අපිට එකම amount එකෙන් ඕන. ඊට පස්සේ මෙතනක් තියෙනවා ඒ විදිහටම දෙකක් අපිට එකම amount එකෙන් ඕන 10 10. ඉතින් මෙන්න මේ amount එක මේ amount එක කී පාරක් මේ විදිහට ඉල්ලලා තියෙනවද කියලා අපිට බලා ගන්න මේ function එක මම මේ විදිහට හදනවා. දැන් මම මෙන්න මෙතනට මේ විදිහට count කියලා දාලා මේ විදිහට ඇතුළට දා ගන්නවා මම val කියලා. මම මෙතන dict val කියලා දා ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට val list කියලා ඇතුළේ variable එකක් හදා ගන්නවා. මම දැන් මෙන්න මෙතනට මේ විදිහට list කියලා මේ විදිහට function එක දාගෙන මේ dict val එකේ ඇතුලේ තියෙන values ටික මම මේ විදිහට ගන්නවා. මම මේක මුලින්ම මෙතන මේ count කියන එක යටින් call කරගෙන ඉන්න.
හරි මට දැන් මේකේ ඇතුළට ආගියුමන්ට් එකක් විදිහට දෙන්න ඕනේ අපේ items කියන dictionary එක. මොකද අපිට ඇතුළට යවන්න ඕනේ dictionary එක. ඊට පස්සේ ඒකේ values ටික අරගෙන තමයි ඒකේ බලන්නේ මේකේ count එක කොච්චර තියනවද කියලා. ඒ නිසා මම මේ items කියන dictionary ඇතුළට plug කරගන්නවා. දැන් මේක ඇතුළට ගියාම items කියන dictionary dict val වෙනවා. ඊට පස්සේ dict val එකේ values ටික තමයි මේ විදිහට මෙතන ගන්නෙ. ඊට පස්සේ අන්නේ values ටික අරගෙන මෙන්න මේ විදිහට list එකකට convert කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට for loop එකක් run කරනවා. මම for loop එකේ මේ විදිහට දාගන්නවා data කියලා. ඊට පස්සේ data in මේ විදිහට val list කියලා දාගන්නවා. මම මෙන්න මෙතන තියෙන val list කියන එක දැනට මෙහෙමම තියනවා. අපිට මේක set එකක් විදිහට convert කරගන්න ඕනේ. මම ඒක හේතුවයි කියලා මේ ඉස්සරහට යද්දී කියලා දෙන්න. ඊට පස්සේ මම මෙන්න මෙතන මේ විදිහට දාගන්නවා. මෙතනට මේ විදිහට දාගන්න count කියලා. count කියන එක මම මෙතන කෙටි කරලා දාගන්නේ CNT කියලා. ඒක මම මෙතන සමාන කරනවා මෙන්න මෙතන උඩ ගත්ත data කියන එක data.count කියලා. මම මෙන්න මේක count කියලා ගන්නවා. මෙන්න මේ විදිහට val list.count කියලා මේක ඇතුළට data කියලා දාගන්නවා. මම මේක කියලා දෙන්නම් මේක type කරලා ඉවර වෙලා. ඊට පස්සේ මම මෙන්න මේක විදිහට print කරගන්නවා. හරි ඉතින් මෙන්න මේ ටික තමයි මම දැන් අලුතෙන්ම මේ කෝඩ් එකට එකතු කරගත්ත ටික. ඊට පස්සේ මෙන්න මේක අමතරව යටින් මම මේ විදිහට කෝල් කරගත්තා. මෙතනදී මුලින්ම වෙන්නේ අපි මෙන්න මේ විදිහට මම කලින් කිව්වා වගේම items කියන dictionary මේ විදිහට ඇතුළට අරගෙන ඒක dict val කරගන්න කියලා ඇතුළට ගන්නවා. ඊට පස්සේ dict val එකේ තියෙන values ටික මේ විදිහට අරගෙන ඒක val list කියන variable එකක list විදිහට convert කරලා තියා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ val list කියන එකේ තියෙන ඇතුළේ තියෙන values තනි තනියම මේ data කියන එකෙන් ගන්නවා. ඒ කියන්නේ for loop එකක් යවුවොත් එහෙම මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා. ඒ list එකේ තියෙන value එක එකපාරක් මේ for loop එක ලානකොට පළවෙනි index එක ඒ විදිහට යනවා. අන්න ඒ ටික මම මෙන්න මේ විදිහට ගන්නවා. එතකොට මෙතන count කියලා variable එකක් හදලා තියෙනවා. මම මේ val list කියන list එකේ තියෙන values ටික මේ විදිහට count කරනවා. දැන් මේක එකපාරකට එක value එකක් විතරක් කියන නිසා අපිට මේ විදිහට මේ value එක කීපාරක් තියනවද කියලා මෙතන ඇතුළට දාලා බලා ගන්න පුළුවන්. ඒ විදිහට මම ඇතුළට දාලා බලාගෙන ඒක print කර ගන්නවා මෙතන මෙන්න මේ විදිහට. මෙතන මම මේවත් ඔයගොල්ලන් කලින් කියලා දෙන්න string කියලා එකක්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේ විදිහට කමා දාලා වුණත් මේ විදිහට ඒක දාගන්න පුළුවන්. මම දැන් මේක ඔයගොල්ලන්ට run කරලා පෙන්නන්නම් මොකද්ද වෙන්නේ කියලා. දැන් මම මේ විදිහට value ටික දාගෙන එනවා. හරි මම මෙන්න මේ විදිහට දාගත්තා. ඔයගලන්ට පේන ඇති මේ විදිහට book කියලා තියෙන එකේ value එක 5යි. ඒ විදිහට මෙතන eraser කියන එකේ value එක 5යි, pencil කියන එකේ value එක 5යි. මෙතන value එක කියලා ගන්න අපි amount එක විදිහට. ඒකට මේ තුනෙන්ම අපිට ඕන amount එක තමයි 5යි කියලා. එතකොට දැන් ඔයගලන්ට පේන ඇති මම මෙතන print කරගෙන තියෙනවා. ඔයගලන්ට හරියටම එනවා මේකේ මෙන්න මේ 5 ඒවා කී පාරක් ඉල්ලලා තියෙනවද කියලා. 5 amount 5 ඒවා 3 පාරක් ඉල්ලලා තියෙනවා. ඒ කියන්නේ පොත ඊට පස්සේ මකනේ ඊට පස්සේ පැන්සල් ඒ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන 10 ඒවා එකපාරක් ඉල්ලලා තිනවා. මොකද මෙතන 10 එකපාරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් 4ත් එකපාරක් තියෙනවා. දැන් ඔයගලන්ට පේන ඇති මෙන්න මේ විදිහට අනිත් 5 ඒවා අහු වෙනකොටත් මේ විදිහට 3 කියලා වැටෙනවා. ඒ කියන්නේ මේකේ අපිට repeated වෙච්ච ඒවා තියෙනවා. අන්නේ repeated වෙච්ච ඒවා ටික අයින් කර ගන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට set කියලා මේක convert කරගත්තාම. දැන් set කියන function එක දාලා මේක මේ list එක මේ set එකක් විදිහට convert කරගත්තාම ඔයගලන්ට මේ ටික දැනට කමෙන්ට් කරලා පල්ලෙහාන් list කියන value එක list කියන val list කියන එක මම print කරලා පෙන්නන්න. val list කියන එක එන්නේ කොහොමද කියලා මම මෙතන උඩින් val list කියලා හදා ගන්නම්. මොකද මේ අපි මෙන්න මේ function එක ඇතුලේ හදපු නිසා මේ function එක ඇතුලේ විතරයි දැනට ඒක වැඩ කරන්නේ. දැන් අපි මෙන්න මෙතන දීලා තියෙන විදිහට ඔයගලන්ට පේනවා මෙතන මුලින්ම දීලා තියෙනවා 5යි කියලා. ඊට පස්සේ මෙන්න මෙතනට ගිහිල්ලා ඒක 5යි කියලා දා ගන්නවා. ඊට පස්සේ 10 දා ගන්නවා. ඊට පස්සේ 5 දා ගන්නවා. ඊට පස්සේ ආයෙ 4 දාගෙන ආයෙ 5 දා ගන්නවා. මෙන්න මේ විදිහට තමයි සරලව මේ ක්‍රියේට් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේකේ ඇතුලේ තියෙන අපිට මේක බලා ගන්න පුළුවන් රිපීටඩ් වෙච්ච ඒවා තුනක් තියෙනවා. අර සෙට් එකක් විදිහට අපිට ඒක කන්වර්ට් කරගත්තාම මෙන්න මේ රිපීටඩ් වෙච්ච ඒවා එකක් විතරක් තියලා අනිත් ඒවා අයින් වෙනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන්.
අන්න ඒක ගන්න තමයි අපි මෙන්න මේ විදිහට මෙතනට සෙට් කියලා ඒක ප්ලග් කරගත්තේ. දැන් මම මේක ආයෙ අන්ඩු කරගන්න. මම ඔයාලට මෙතන ඒක ලිස්ට් එක එන්නේ කොහොමද කියලා print කරලාම පෙන්නන්න. හරි මම දැන් මේක රන් කරලා ඔයගොල්ලන්ට මේකේ ඔබ්ජෙක්ට් එකක් දාලා පෙන්නන්න. හරි මෙතන පොඩි ස්පෙලිං මිස්ටේක් එකක් වුණා. හරි දැන් ඔයාලට පේනවාද මේ විදිහට ආයේ රිපීටඩ් වෙලා අපිට ඒක එන්නේ නැහැ. මෙතන දාලා තිනවා මම දැන් දැම්මේ 5 10 විතරයි values. ඔයාලට පේනවාද මෙතන 5 ඒවා 3ක් තියෙනවා. ඊට පස්සේ 10 ඒවා 2ක් තියෙනවා. කලින් අපි එහෙම බැලුවාම අපිට මේ දැන් මෙතන මුලින්ම බලන 5 ඒවා කීයක් තියෙනවද කියලා ඊට පස්සේ 5 ඒවා කීයක් තියෙනවද කියලා අපිට ඒක 5 ඒවා 2ක් තියෙනවා කියලා ආවා. ඊට පස්සේ 10 ඒවා කීයක් තියෙනවද කියලා 10 ඒවා 2ක් තියෙනවා කියලා ආවා. ඊට පස්සේ මෙතන මාක් එක මාක කියන එක බලලා ඊට පස්සේ අපිට ඒකේ තියෙන තිබ්බ වැලියු එක ඒ විදිහට ආවා. ඒ විදිහට වෙන වෙනම තමයි දැන් ආවේ. මේකෙත් ඒ විදිහට වෙන වෙනම බලලා ඊට පස්සේ සෙට් එකක් විදිහට කන්වර්ට් කරනකොට අර රිපීටඩ් වෙච්ච ඒවා අයින් කරලා තමයි අපිට මේ විදිහට එන්නේ. හරි ඉතින් මේ විදිහට අපිට සෙට් වලින් ගොඩක් වැඩ කරගන්න පුළුවන්. අද අපි මෙන්න මේ දේවල් ටික ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.